පොල් රුප්පාවයි තල් රුප්පාවයි කිව්වට තල් රුප්පාවට ළඟ මේ පොල් රුප්පාව ගැන මීට කලින් දැනගෙන හිටියද? බිමින් විතරක් නෙවෙයි අහස ඉඳලත් බලන්න ඕනේ මගේ හැඩ. හැබැයි ඉතින් පිටරටින් එන අයට විතරමද මන්දා මාව හැඩ. කොච්චරුණත් තාම මාව අඳුනගන්න බැරි වුණා කියන්නේ මගේ ගැන අහලා තිබුණට දැකලා නැහැ කියන එකනේ. ඒක ඉතින් පුදුම වෙන්න දෙයක් නැහැ. ගොඩක් වෙලාවට ඉතින් සුද්දන්ට පාරාදීසයක් වුණාට ඉඳලා හිටලා හරි අපේ දෙන්නෙක් තුන් දෙනෙක් ඇවිත් බලලා යන එක මට ඇති. කල්පිටිය තමයි මම. අහලා ඇතිනේ ඉතින්. කල්පිටිය කියද්දිම මතක් වෙන්නේ තද පෑවිල්ලයි ඉර අවුවයි වුණාට ඒ ඔක්කොම පරාද කරන කල්පිටිය ලස්සන ඇස් දෙකින් විඳින්නම ඕනේ. හැබැයි ඔන්න ඒ ලස්සන විඳින ගමන් මේ රටට කොච්චර ආදරේද කියලා කියන්නම ඕනේ. මොකද මාව බලන්න එන සුන්තෝ මගේ ළඟට ඇවිත් ලෝකෙට කියන දේවල් මාව දාලා යන්න බෑ කියලාත් කියනවා. එයාලා ඒ තරම් මට ආදරේ, මේ රටට ආදරේ. ඉතින් ඔයාලත් එහෙමයි නේද? නවතම පුවත් දැනගැනීමට ශ්‍රද්ධා TV News YouTube channel එක subscribe කරන්න.